යාළුවනේ අපි එදා වීඩියෝ එකෙන් කතා කරා ලංකාවේ හැමෝම කන්න ආස කරන බයිට්ස් ඇන්ඩ් ස්නැක්ස් බිස්නස් එක ගැන. අද අපේ බිස්නස් සීරීස් එකේ අවසාන සහ හත්වෙනි පියවර තමයි ලංකාවේ වගේම ලෝකෙම දැන් ලොකු ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙන හෝම් මේඩ් බෙවරේජ් මික්සස්. ඒ කියන්නේ නිවසේදීම සාදන ක්ෂණික පාන වර්ග සහ මිශ්‍රණ බිස්නස් එක. මොනවද මේ බෙවරේජ් මික්සස් කියන්නේ? සරලවම කිව්වොත් මිනිස්සු දැන් හරිම කාර්යබහුලයි. ඉතින් හැම වෙලාවකම පළතුරු කප කපා එහෙමත් නැත්නම් මහන්සි වෙලා බීම වර්ග හදනවාට වඩා වතුර ටිකක් එකතු කරලා ක්ෂණිකව හදාගන්න පුළුවන් පිරිසිදු පාන වර්ග වලට වෙළඳපොළේ ලොකු ඉල්ලුමක් තියෙනවා. අපිට ගෙදර ඉඳන් හදන්න පුළුවන් වර්ග මොනවද? පළවෙනි එක තමයි ක්ෂණික පළතුරු කුඩු. ඒ කියන්නේ ඉන්ස්ටන්ට් ෆුඩ් පවුඩර්ස්, නෙල්ලි, දෙහි, බෙලි වගේ දේවල් වියලලා හදාගන්න ස්වභාවික බීම කුඩු. දෙවෙනි එක තමයි ස්පෙෂල් ටී ඇන්ඩ් කොෆි මික්සස්. ඉඟුරු තේ, එනසාල් තේ, ඖෂධීය පාන වර්ග හෝ 3 in 1 coffee mixes. තුන්වෙනි එක තමයි සෞඛ්‍ය ආරක්ෂිත පාන වර්ග. ඒ කියන්නේ හෙල්දි මික්සස්. කුරක්කන් කැඳ, කොළ කැඳ වර්ග සඳහා අවශ්‍ය කරන ක්ෂණික කැඳ කුඩු වර්ග. මේ බිස්නස් එක සාර්ථකව කරන්නේ කොහොමද? පළවෙනි එක තමයි මේ දේවල් ගෙදරදිම පිරිසිදුව වියලාගෙන කුඩු කරලා කිසිම කෘත්‍රිම රසකාරකයක් හෝ වර්ණක එකක් නැතුව හදාගන්න එක. දෙවෙනි පියවර තමයි හුලං නොයන තෙතමනයක් උරා නොගන්නා ලස්සනට හැසුරුම්, ඒ කියන්නේ පැකේජින් වලට දාලා ඔයාගේ බ්‍රෑන්ඩ් එකේ නම ඇතුළත් ස්ටිකර් එකක් අලවන එක. තුන්වෙනි පියවර තමයි මේවා Facebook, Instagram හරහා වගේම දේශීය නිෂ්පාදන විකුණන සාප්පු සහ සුපිරි වෙළඳසල් වලට ලේසියෙන්ම දාන්න පුළුවන්. ඉතින් මේ බිස්නස් එක ඔයාලට අදම පටන් ගන්න පුළුවන්. ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහායින් කමෙන්ට් කරන්න. අපේ ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු තමන්ගෙම කියලා කිසිම නිෂ්පාදනයක් නැතුව තමන්ගේ මූණවත් පෙන්වන්නේ නැතුව ඩොලර් වලින් ආදායම් උපයන්න පුළුවන් සුපිරිම ඩිජිටල් බිස්නස් එකක් වෙන YouTube Faceless Channels ව්‍යාපාරය ගැන. ජය වේවා!